Amazing Spider-Man 2 movie එකේ තියෙන වෙබ් ෂූට් එක හදන්න ඉතින්. ඉතින් මේක හදන්නේ කොහොමද කියලා අපි බලමු. හරි ඉතින් මම මෙන්න මේ විදියට කොලයක ඇඳගත්තා අපිට මේ වෙබ් ෂූට් එක හදන්න ඕන ඔක්කොම මේව ටික. ඉතින් මෙන්න මේ කොටස මෙන්න මේ විදියට තියලා අලව ගන්නවා. දැන් මම ඒක පේන්ට් varnish කොළ අලවලා මෙන්න මෙතනට තියලා අලව ගත්තා අපේ වෙබ් ෂූටර් එකේ. දැන් අපිට මෙන්න මේ කොටස ඕන වෙනවා. ඒ වගේ කොටස් දෙකක් අරගෙන අර විදියටම රතු varnish කොළ උඩින් අලවලා වෙබ් ෂූටර් එකේ මෙන්න මේ විදියට දෙපැත්තෙන් තියලා අපි hot glue දාලා අලව ගන්නවා. හරි ඉතින් මම මේ විදියට අලව ගත්තා ඒ දෙපැත්තම. දැන් මේ කොටස් දෙක අරගෙන මෙන්න මේ විදියට අපි අපේ වෙබ් ෂූටර් එකේ නූල දාන කොටස හදාගමු. දැන් මේ විදියට කඩේරි දෙකෙන් මේ විදියට නවලා මෙන්න මේ කොටස පිටිපස්සෙන් තියලා hot glue දාලා අලව ගන්න ඕන. හරි මම මේ විදියට අලව ගත්තා. දැන් මේ දෙක මේ විදියට පොඩ්ඩක් නවලා ඔය විදියට අලව ගමු. දැන් මම අලවල ඒක නිල් පාට varnish වලින් මේ විදියට අලව ගත්තා. ඔයාලට පේනවා ඇති මම වෙබ් ෂූටර් ඉස්සරහිනුත් නිල් පාට varnish කොළ තීරු දෙක මේ විදියට අලවන් තියෙනවා. දැන් මේ විදියට අපි පිටිපස්සට හරියටම සෙට් වෙනවද කියලා බලා ගන්න ඕනේ ඒක. දැන් මම ආයෙම පොඩ්ඩක් ටෙස්ට් කරලා බලනවා.
හරියක යනවා. ඉතින් මම දැන් මේක අතට රඳවන කෑල්ල හදා ගන්න යන්නේ. මේ විදිහට මම කාඩ්බෝඩ් එක වානිෂ් කෑල්ලක් කොතලා මේ විදිහට තව පොඩි කාඩ්බෝඩ් කෑල්ලක් මේ විදිහට වටේ යොතා ගන්නවා. දැන් මේක අපි අලව ගමු. හරි මෙන්න මේ විදිහට තමයි අලව ගන්න ඕන. එක පැත්තක් අපේ බෑන්ඩ් එකට තියලා අලවලා. දැන් අපි මේ බෑන්ඩ් එක මෙන්න මේ වෙබ් ෂූටරේ යට පැත්තට අලව ගමු. හරි මම මේ විදිහට අලව ගත්තා. ලස්සනට තියෙනවා. හරි මම මේ විදිහට අපි වෙබ් ෂූටර් විදිහින් බුලට් එකක් හදාගත්තා. ඒක පිටිපස්ස මේ විදිහට නූලක් ගෙට ගහගෙන ඒ නූල මේ විදිහට පැන්සල කොටා ගන්නවා. හරි දැන් මේ නූල් ටික අපි අරගෙන අපේ වෙබ් ෂූටරේ අර පෙට්ටිය වගේ කෑල්ලට ඇතුළට දාලා අපේ වෙබ් ෂූටරේ ලෝඩ් කරගන්නවා. ඉතින් ලෝඩ් කරගන්නේ අපි මුලින් මෙන්න මේ පිටිපස්සෙන් අපේ බුලට් එක මේ විදිහට දාලා ඉස්සරහින් අපි බුලට් එක එළියට අරගන්න ඕන. ඔන්න ඔය විදිහට ඊට පස්සේ බුලට් එක පිටිපස්ස අපි රබර් බෑන්ඩ් එකට තියලා මේ විදිහට අතරට තද කරලා අපේ ට්‍රිගර් එකේ ඔය විදිහට ඉර කරගන්නවා. ඊට පස්සේ අපිට මෙන්න මේ විදිහට විද ගන්න පුළුවන්. ඉතින් තවත් මේ වගේම ලස්සන ක්‍රාෆ්ට් වීඩියෝ එකකින් හම්බ වෙමු. මතක ඇතුව සබ්ස්ක්‍රයිබ් කර ලයික් එකක් දාන්න. ඉතින් ඔයාගේ ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම ඔයා මේ channel එකට අලුත් කෙනෙක් නම් සබ්ස්ක්‍රයිබ් කරලා මගේ අනිත් වෙබ් ෂූටර් වීඩියෝ තුවක්කු වීඩියෝ ක්‍රාෆ්ට් වීඩියෝ ඒවා බලන්න. ඉතින් තවත් වීඩියෝ එකකින් හම්බ වෙමු. මේ ලේසි බර්ඩ්.